ගොඩක් ලේසියෙන් වගේම සම්පූර්ණයෙන්ම නොමිලේ බ්ලොග් සයිට් එකක් හදාගන්න ඔයාලට තවන්ද. එහෙනම් දිගටම එකතුලායින් මේ වීඩියෝ එකත් එක්ක මේ වීඩියෝ එක ඉවර වෙද්දි මම ඔයාලට පෙන්නනවා කොහොමද මෙන්න මේ වගේ බ්ලොග් එකක් හදාගන්නේ කියලා. සම්පූර්ණයෙන්ම නොමිලේ අපි යූස් කරන්නේ බ්ලොගර් ප්ලැට්ෆෝම් එක. ඒ කියන්නේ ඔයාලට කීයක්වත් වේදම් කරන්න නැතුව සම්පූර්ණයෙන්ම නොමිලේ මෙන්න මේ වගේ බ්ලොග් සයිට් එකක් හදාගන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේ බ්ලොග් සයිට් එක අපි හදාගන්නේ කියලා. කොහොමද ඔයාලට ඔයාලම එකතුලන්නේ WP සිංහල YouTube channel එකත් එක්ක. මම තුෂාර. අපි මේ channel එකේ WordPress ගැන වගේම website හදන හැටි ගැන tutorials අරන් එනවා. ඉතින් ඔයා web development ගැන interest කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න. දැන් එහෙනම් අපි යමු අපේ අද මාතෘකාවට. ඒ තමයි මෙන්න මේ blog site එක හදාගන්න එක. මම කලින් කිව්වා වගේ අපි අද අපේ blog site එක හදන්නේ blogger platform එක පාවිච්චි කරලා. blogger platform එක 2015 දී වගේ ගොඩක් මිනිස්සු අතර ජනප්‍රිය වුණා. ඒත් මේ වෙනකොට එච්චර ලොකු ජනප්‍රියතාවයක් නැහැ බ්ලොගර් ප්ලට්ෆෝම් එකට. විශේෂයෙන්ම ගොඩක් අය වර්ඩ්ප්‍රෙස් වලට ගිහිලා තියෙනවා එයාලගේ වෙබ්සයිට්ස් හදාගන්න. මමත් ප්‍රොෆෙෂනලි මේ බ්ලොග් එකක් කරන්න යනවා නම් මම රෙකමෙන්ඩ් කරන්නේ බ්ලොගර් ප්ලට්ෆෝම් එක. මම ඔයාලට රෙකමෙන්ඩ් කරන්නේ වර්ඩ්ප්‍රෙස් ප්ලට්ෆෝම් එක. ඒකට හේතු කිහිපයක් තියෙනවා. ඔයා වර්ඩ්ප්‍රෙස් පාවිච්චි කරනවා නම් කස්ටමයිසේෂන් එක ඔයාලට වැඩි. ඔයාලට ගොඩක් දේවල් ඔයාගේ විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන් ඔයා වර්ඩ්ප්‍රෙස් පාවිච්චි කරනවා නම්. ඒ වගේම වැඩි ඔප්ෂන්ස් ප්‍රමාණයක් ඔයාලට හම්බෙනවා ඔයා වර්ඩ්ප්‍රෙස් පාවිච්චි කරොත්. ඒ වගේම වර්ඩ්ප්‍රෙස් එකත් එක්ක ගොඩක් ලොකු කොමියුනිටි එකක් තියෙනවා. මේ වෙනකොට අන්තර්ජාලයේ තියෙන වෙබ් අඩවියනේ 34%කට වඩා වැඩි ප්‍රමාණයක් තනිකරම වර්ඩ්ප්‍රෙස් වලින් හදපු වෙබ්සයිට්. ඉතින් ඔයාලට තේරෙනවා ඇති වර්ඩ්ප්‍රෙස් කියන්නේ හොඳ පවර්ෆුල් ප්ලැට්ෆෝම් එකක් මේ බ්ලොගර් ප්ලැට්ෆෝම් එකට වඩා. කොහොම හරි අපිට බ්ලොගර් ප්ලැට්ෆෝම් එකනොත් ඉතාම ලේසියෙන් සිම්පල් විදිහට හදාගන්න පුළුවන් බ්ලොග් සයිට් එක. ඒ වගේම එක සම්පූර්ණයෙන්ම නොමිලේ අපි වර්ඩ්ප්‍රෙස් වල වෙබ්සයිට් එකක් අරගෙන අපි හොස්ට් කරන්න අපිට හොස්ටිං සර්විස් එකක් සහ ඩොමේන් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒ පැත්තෙන් බලද්දී බ්ලොග් එකේ තියෙන වාසිය තමයි බ්ලොග් එකකින් අපිට සිම්ප්ලි හදාගන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඒ වගේම සම්පූර්ණයෙන්ම නොමිලේ. ඒ වගේම අපිට ඩොමේන් නේම් එකකුත් හම්බෙනවා බ්ලොග්ස්පොට් කියන කෑල්ලත් එක්ක. නමුත් අපිට නම් වෙන ඩොමේන් එකක් අරගෙන ඒ ඩොමේන් එකුණත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි එහෙනම් බලමු කොහොමද බ්ලොගර් වලින් අපේ බ්ලොග් සයිට් එක හදාගන්න කියලා. ඔයා blogger.com කියන URL එකට ගියොත් එහෙම මම අපි කතා කරන දේවල් වල හැම ලින්ක් එකක්ම description එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් අරගන්න පුළුවන්. ඒ වගේම wpsinhala.com කියන website එකට ගියොත් එහෙම මේ වීඩියෝ එකට අදාළ post එකක් බලාගන්න පුළුවන්. ඒ post එකේ ඔයාලට අදාළ හැම විස්තරයක්ම තියෙනවා. ඒකේ ලින්ක් එකත් මම පහල description එකේ දාලා තියෙනවා. මේ web page එකට ඇවිල්ලා මුලින්ම create your blog කියන උඩ click කරන්න. මේ බ්ලොගර් කියන්නේ Google එකේ සර්විස් එකක්. ඉතින් අපි Gmail එකකින් login වෙන්න ඕනේ. මම හිතනවා ඔයාලට අනිවාර්යෙන් දැන්ටමත් Gmail එකක් ඇති කියලා. මොකද හැමදෙනාම වගේ පාවිච්චි කරන Gmail. ඒක හින්දා ඔයාගේ Gmail එකකින් ඔයා මේකට login වෙන්න ඕනේ. ඔයාලට දැන්ටමත් Gmail එකක් නැත්නම් ඔයාලට account එකක් create කරගන්න පුළුවන්. මෙතන create account කියන එක උඩ click කරලා සාමාන්‍ය විදිහට ඔයාගේ නම password එකක් දීලා ඔයාලට Gmail එකක් create කරගන්න තියෙන්නේ. ඉතින් මගේ Gmail එක තියෙන හින්දා මම ඒකට login වෙනවා. හරි, මේ පේජ් එකෙන් තමයි ඔයාගේ බ්ලොග් එකේ ටයිටල් එක දෙන්නේ. අපි එහෙනම් මුලින්ම අපේ බ්ලොග් එකේ ටයිටල් එකක් දෙමු. සෙලොන් ටෙච් බ්ලොග් තමයි අපේ බ්ලොග් එකේ නම මම දෙන්නේ. ඉතින් අපි මෙතනට පාවිච්චි කරන බ්ලොග් නේම් එක තමයි අපේ බ්ලොග් සයිට් එකේ නේම් එක වෙන්නේ. ඒක හින්දා ඔයා එක දෙද්දි හිතලා ගැලපෙන්නේ නමක් හිතලා දෙන්න. ඊළඟට අපේ බ්ලොග් ඇඩ්‍රස් එක අපි මෙතනට දෙන්න පුළුවන්. ඊළඟට අපේ බ්ලොග් ඇඩ්‍රස් එක තියෙන්නේ ඔයාලට වෙනවා මෙතන එක්සැම්පල් එක mynewblogaddress.blogspot.com. ඒ blogspot කියන කෑල්ල අපේ ඩොමේන් එකට එනවා. මොකද මේක blogspot නැත්නම් blogger කියන platform එකක්. අපිට ඕනම් පුළුවන් පස්සේ අපේම ඩොමේන් එකක් අරගෙන මේකට පාවිච්චි කරන්න. කොහොම වුණත් අපි දැන්ට මේකේ ඩොමේන් එකක් පාවිච්චි කරමු. මෙතනට ඔයාලට අවශ්‍ය කරන ඩොමේන් එක ටයිප් කරන්න. සමහර වෙලාවට ඒක අවේලබල් වෙන්න පුළුවන්, සමහර වෙලාවට නැති වෙන්න පුළුවන්. ඔයාලට වෙනවා salontechblog.blogspot.com කියන එක. මේ වෙනකොට නැහැ. ඒකයි මේ විදිහට පෙන්වන්නේ. ඒක කවුරු හරි අරගෙන. ඇත්තට මේක මම තමයි අරගත්තේ. ඉතින් ඔයා මෙතනදී හිතලා බලලා ඔයාගේ ටයිටල් එකත් එක්ක ගැලපෙන ඇඩ්‍රස් එකක් හිතලා අවේලබල් එකක් ට්‍රයි කරන්න. මම දැන්ට මේකේ අවසානට 1 කියලා දෙනවා. මොකද මට මේක ඔයාලට පෙන්වන්න විතරයි ඕනෙ හින්දා. ඉතින් ඔයාලා මේ blogspot.com කියන ඇඩ්‍රස් එකම පාවිච්චි කරන්න හිතාගෙන ඉන්නවනම් මේ ඉලක්කම් වගේ දේවල් නැති ඔයාගේ ටයිටල් එකට ගැලපෙන එකක් දෙන්න. කොහොමනම් මම රෙකමෙන්ඩ් කරන්නේ ඔයා blogspot වලින් බ්ලොග් එක ටිකක් කාලෙකට කරගෙන ඉන්න හිතාගෙන ඉන්නවනම් වෙනම ඩොමේන් එකක් අරගෙන ඒ ඩොමේන් එක මේකට ඇතුළත් කරන්න කියලා. මම මේ ඩොමේන් එක ඇතුළත් කරන හැටි ගැන වෙනම වීඩියෝකින් කතා කරනවා. ඔයා මේ වීඩියෝ එක බලද්දි මම මේ වීඩියෝ කරලා තිබ්බොත් දකුණු පැත්තේ උඩ ඔයාලට ලින්ක් එක බලාගන්න පුළුවන්. හරි, ඊළඟට අපිට තීම් එකක් තෝරන්න තියෙනවා. අපි දැනට නිකන් මේක තීම් එකක් සිලෙක්ට් කරමු. මොකද අපි ඉස්සරහට වෙන ටෙම්ප්ලේට් එකක් පාවිච්චි කරනවා. ඊට පස්සේ ක්‍රියේට් බ්ලොග් කියන එක ක්ලික් කරන්න. හරි,
අපේ බ්ලොග් එක ක්‍රියේට් වෙලා තියෙන දැන් අපිට පුළුවන් මෙතන view blog කියනකොට ක්ලික් කරලා අපේ බ්ලොග් එක දැන් ඩිස්ප්ලේ වෙන විදිය බලා ගන්න. ඔයාලට පේනවා ඔයාගේ නම තියෙනවා. බ්ලොග් එකේ තාම මුකුත් නැහැ. අපි මුකුත් පබ්ලිෂ් කරේ නැති නිසා. හරි. ඔයාලට පේනවා හරිම සිම්පල් ලේඅවුට් එකක් තියෙන වම් පැත්තේ settings කිහිපයක් තියෙනවා. මෙතනින් අපිට අපේ වෙබ්සයිට් එකේ සම්පූර්ණයෙන්ම කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඊට අමතරව අපි ඇඩ් කරන post ඔක්කොම අපේ main screen එකේ බලා ගන්න පුළුවන්. මොකද අපි දැන් ඉන්නේ post කියන section එකේ. හරි. දැන් අපිට තියෙන අපේ වෙබ්සයිට් එකේ content ඇඩ් කරන්න සහ styling පැත්ත කරන්න මුලින්ම අපි අපේ බ්ලොග් සයිට් එකට බ්ලොග් post කිහිපයක් ඇඩ් කරගනිමු. එතකොට අපිට ලේසි බ්ලොග් එකේ ඩිසයිනින් පහසුවෙන් කරගන්න. හරි. ඔයාලට අලුතෙන් බ්ලොග් post එකක් ඇඩ් කරන්න ඕම post වලට ගියාම ඔයාලට new post කියලා එකක් බලා ගන්න තියෙනවා. new post කියන එකට ක්ලික් කරන්න. ක්ලික් කරලා අපිට පුළුවන් අපේ බ්ලොග් post එක ටයිප් කරගෙන යන්න. මේ විදිහට තමයි අලුතෙන් අපි post එකක් ඇඩ් කරනවා නම් ඒ page එක display වෙන්නේ. මුලින්ම අපේ post title එක මෙතනින් දෙන්න පුළුවන්. හරි අපේ ටෙක්ස්ට් බ්ලොග් එකක් ඉඳන් මම මුලින්ම ඒ හා සම්බන්ධ post එකක් හදන හැටි ඔයාලට පෙන්නන්නම්. iPhone 11 series එක මලඟ රිලීස් වුණා. ඉතින් මම ඒකේ title එක මුලින්ම දැම්මා. මම කැමති දැනගන්න ඔයාලා පාවිච්චි කරන smartphone brand මොනවද කියලා. ඉතින් ඔයාලා කැමති නම් අපිත් එක්ක share කරගන්න. පහලින් අනිවාර්යෙන් comment එකක් දාන්න. ඔයා පාවිච්චි කරන නැත්නම් ඔයා පාවිච්චි කරන්න කැමති smartphone brand එක මොකක්ද කියලා. හරි අපි අපේ post එකට යමු දැන්. ඔයාලට දැන් මෙතනින් තියෙන්නේ normal post එකක් type කරගෙන යන විදිහට type කරගෙන යන්න. මම ලෝරම් ඉප්සම් ටෙස්ට් එකක් අරගෙන මෙතනට paste කරන්න. මොකද වෙලාව යන නිසා මම ඇත්තටම type කරන්න ගියොත්. ඉතින් ඔයාලට මේ දා type කරන්න යන්න පුළුවන්. ඔයාලට මොකක් හරි heading එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ heading එක select අපි හිතමු අපි අලුතෙන් දැන් heading එකක් add කරන්න යන්න කියලා. heading එක type කරලා ඔයාලට පුළුවන් ඒක select කරලා මෙතන normal කියන එක drop down නැතින එකකින් heading කියන එක select කරන්න. සාමාන්‍ය වගේ post එකේ title එක තමයි main h1 heading එක හැටියට යන්නේ. ඉතින් ඔයා මෙතනින් නම් පස්සේ පාවිච්චි කරන headings sub headings හැටියට පාවිච්චි කරනවා. ගොඩක් වෙලාට ඒක SEO වලට එහෙම වැදගත් වෙනවා. ඉතින් ඔයාලට ඒකට අදාළව මෙතන content එකක් යනවා. ඊට පස්සේ අපි තව පොඩි අරකටත් වඩා පොඩි title එකක් add කරනවා නම් මෙතනින් main heading කියන එක පාවිච්චි කරන්න. ඉතින් මේ විදිහට ඔයාලට type කරගෙන යන්න පුළුවන් ඔයාගේ blog post එක. ඔයාලට image එකක් add කරනවා නම් මෙතනින් image එක තියෙනවා. ඉතින් මේ තියෙන හැම එකක්ම ඔයාලට පේනවා. හරිම ලේසි bold italic එතකොට link එකක් video එකක් add කරන්න මේවා ඔයාලට මම කියන්න ඕනේ ඔයාලට තේරෙනවා මොකද්ද වෙන්නේ කියලා. මම මේ බ්ලොග් post එක ඇඩ් කරොත් එහෙම ඉමේජ් එකක් එහෙම දාලා මම මේකට දාලා තියෙන මේ ඉමේජස් හැම එකක්ම සහ පිස්සලට පාවිච්චි කරන ලෝගෝ එක ටෙම්ප්ලේට් එක හැම එකක්ම ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න දෙනවා. අර මම කිව්වා WP සිංහල වෙබ්සයිට් එකේ බ්ලොග් post එකෙන් ඔයාලට ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි මේක තමයි අපේ සරල බ්ලොග් post එක. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය විදිහට වගේ බ්ලොග් post එක හදාගන්න. බ්ලොග් post එක type කරලා ඉවරනට පස්සේ අපි දකුණු පැත්තට ආවොත් එහෙනම් ඔයාලට පේනවා post settings කියලා options කිහිපයක් තියෙනවා. පළවෙනි එකේ තමයි labels. labels කියන්නේ හරියට categories වගේ ඔය WordPress එක family එක නම් categories වලට සමාන දෙයක් නැත්නම් tags වලට සමාන දෙයක්. මෙතනින් අපිට පුළුවන් AA post AA labels වලට වෙන්වෙන් කරන්න. මෙන්න මේ labels තමයි අපි අපේ website එකේ menus වලට පාවිච්චි කරන්නේ. අපි ඔකට හරියටම තේරෙයි තාම තේරුම් නැත්නම් මම මොකද්ද කියන්නේ කියලා. මම මේ හදන සෙලොන් ටෙච් බ්ලොග් කියන බ්ලොග් සයිට් එකේ මෙනුස් වලට පාවිච්චි කරන්නේ Apple, Samsung, Google කියලා කැටගරිස් තුනක්. ඒ කැටගරිස් තුන ඇතුලේ තමයි අපි අපේ post ඇඩ් කරන්නේ. මේක ඔයාලට පෙන්වන්න හින්දාගත්තේ. ඉතින් ඔයාලට අවශ්‍ය වෙන විදිහට මේක වෙනස් කරගන්න පුළුවන්. මේක Apple වලට අදාළ දෙයක් නිසා මම Apple කියලා ලේබල් එක දීලා මෙතන done කියන එක දෙනවා. එතකොට මේ post එකේ ඒ ලේබල් එක යටතට යනවා. ඒ වගේම ඔයාලට පුළුවන් මේ post එක publish කරන time එක schedule කරන්න. ඔයාට ඕනේ මෙන්න මේ දවස් මේ වෙලාවට මේක පබ්ලිෂ් කරන්න නම් ඔයාලට ඒකත් කරන්න පුළුවන්. ගොඩක් හොඳ ඔප්ෂන් එකක්. ඊළඟට පැරම ලින්ක්ස් තියෙනවා. ඔයාට ඕන කස්ටම් පැරම ලින්ක් එකක් මෙතනට දෙන්න පුළුවන්. ඔයාගේ URL එකට ඊළඟට ලොකේෂන් එක අපිට ඕනනම් දෙන්න පුළුවන්. ඊළඟට ඔප්ෂන්ස් වල තව කමෙන්ට්ස් allow කරන්න පුළුවන්. ඕනනම් ඔයාලට කමෙන්ට්ස් don't allow කරන්න පුළුවන්. කමෙන්ට්ස් allow කරලා තියෙන එක හොඳයි. එතකොට user පුළුවන් ඔයාගේ blog එකත් එක්ක interact වෙන්න. මේ දේවල් set කරාට පස්සේ ඔයාට දෙන්නේ publish කියන එක උඩ click කරන්න. ඊට පස්සේ දැන් අපි අපේ බ්ලොග් එක view කරොත් එහෙම ඔයාලට පේනවා අපේ post එක මෙන්න මේ විදිහට display වෙනවා. අපි read mode දුන්නොත් එහෙම ඊතර පුළුවන් ඔයාගේ blog post එක කියවන්න. ඊට පස්සේ ඕනනම් comment එකක් add කරන්න පුළුවන්. හරිම සරලයි සහ simple. ඕනනම් share කරන්න පුළුවන්. හරි අපි යමු ආය අපේ blog එකේ settings වලට නැත්නම් dashboard එකට. හරි මම දැන් කරන්න යන්නේ අපේ template එක add කරගන්න එක.
ටෙම්පලේට් එක ඇඩ් කරුවා මෙන්න මේ තියෙන ඩිසයින් එකට වඩා ගොඩක් ලොකු ඩිසයින් එකක් එනවා. ඉතින් මම මේ ටෙම්පලේට් එක ඇඩ් කරන්න කලින් තව පෝස්ට් කිහිපයක් ඇඩ් කරගන්නවා. එතකොට පෝස්ට් ගොඩ කිහිපයක් තියදී අපිට ලේසි අපේ වෙබ්සයිට් එකේ ලේඅවුට් එක හදාගන්න. ඉතින් ඔයාට පුළුවන් ගිහිල්ලා නිව් පෝස්ට් ගිහිල්ලා ඔය පෝස්ට් කිහිපයක් හදාගන්න. පෝස්ට් ඇඩ් කරන හැටි ගැන මම කතා කරන්න යන දිගින් දිගටම වෙලා යන නිසා. හරි, මම එනම් පෝස්ට් කිහිපයක් ඇඩ් කරලා වීඩියෝ එක කන්ටිනියු කරන්න. හරි, මම තව පෝස්ට් කිහිපයක් ඇඩ් කරා. එකක් තමයි Google ලේබල් එක දාලා Google එක ගැන පෝස්ට් එකක් ඇඩ් කරා. Samsung Huawei ගැන මම පෝස්ට් කිහිපයක් ඇඩ් කරා. ඉතින් ඔයාලා පේනවා මේ අපි දැන්ට පාවිච්චි කරලා තියෙන ටෙම්ප්ලේට් එකත් ගොඩක් ලස්සනයි. හරිම සරලයි. මම මේ ටෙම්ප්ලේට් එකටත් කැමතියි. ඉතින් ඔයාලා කැමති නම් මේ ටෙම්ප්ලේට් එක චූස් කරන්න පුළුවන්. වාගේ යූසර්ට ඇවිල්ලා පෝස්ට් එක කියවන්න තියෙන්නේ. හරිම සරලයි සහ ඩිස්ප්ලේ වෙන විදිහට මම ගොඩක් කැමතියි. හරි, දැන් අපේ පෝස්ට් කිහිපයක් තියෙනවා. දැන් අපි අපේ ටෙම්ප්ලේට් එක ඇඩ් කරගමු. මම යූස් කරන්නේ මෙන්න මේ ෆාස්ටස් කියන ටෙම්ප්ලේට් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ ලින්ක් එකට ඇවිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න. මම මේකේ ලින්ක් එකත් පහලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. එහෙම නැත්නම් ඔයාගේ අපේ බ්ලොග් පෝස්ට් එකට ගියොත් එහෙම ඒක මම මේ ටෙම්ප්ලේට් එක දාලා තිනවාට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි බ්ලොගර්වලදී ටෙම්ප්ලේට් එකක් නැත්නම් තීම් එකක් අප්ලෝඩ් කරගන්න මෙන්න මේ විදිහට. ඔයා යනවනේ මෙන්න මෙතන තීම්ස් කියන එකට. තීම් කියන එකට ගියාම ඔයාලට මෙලා දැන්ටමත් දෙන ෆ්‍රී තීම්ස් කිහිපයක් අපිට බලා ගන්න පුළුවන් පහළට යද්දී. නමුත් දැන් අපි තීම් එක සිලෙක්ට් කරගෙන තියෙනවා. ඒක තමයි අපි සෙට් කරන්න යන්නේ. ඔය මෙතන ක්ලික් කරන්න ඕනේ එඩිට් HTML කියන එකට. එතකොට ඔයාලට මේ වගේ ලොකු කෝඩ්ස් කිහිපයක් පෙන්වනවා. ඔයාලට කෝඩින් මුකුත් කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඔය මෙතනට ආවට පස්සේ ඔයා ගිහිල්ලා ඔයාගේ අර ටෙම්ප්ලේට් එක ඕපන් කරගන්න. මෙන්න මේ විදිහේ වින්ඩෝස් ෆයිල් එකක් තියෙන්නේ. මම මේක මේ විදිහට ඩබල් ක්ලික් කරනවා. ඩබල් ක්ලික් කරුවට පස්සේ ඔයාලට ෆයිල්ස් කිහිපයක් හම්බ වෙනවා. ඒකෙන් ඔයා මේ fastest.xml extension එක තියෙන එක අරගන්න ඕනේ. මම ඒක මේ විදිහට එලියට එක්ස්ට්‍රැක්ට් කරගන්නවා. හරි, ඊට පස්සේ මම මේක රයිට් ක්ලික් කරලා ඕපන් විත් නෝට් පෑඩ් කියන එක දෙනවා. එතකොට අපේ ඒ කෝඩ් එක ඔක්කොම නෝට් පෑඩ් එකකින් ඕපන් වෙනවා. ඊට පස්සේ මම මේක ඔක්කොම කොපි කරගන්නවා. කීබෝඩ් එකේ control plus a කියන කී එක ෂෝට් කට් එකෙන් ඔයාලට ඔක්කොම සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ control c කියන එකෙන් ඔක්කොම කොපි කරගන්න පුළුවන්. නැත්නම් right click කරලා copy කරන්න. ඊට පස්සේ ඔයා එන්නයි මෙන්න මේ page එකට. මේ page එකට ඇවිල්ලා අහයවා control a වලින් මේකේ කෝඩ් එක ඔක්කොම සිලෙක්ට් කරන්න. ඔයා මුලින්ම මේ html කෝඩ් එක ඇතුලේ සිලෙක්ට් කරලා ඉන්න ඕනේ. ඊට පස්සේ control a වලින් ඔක්කොම සිලෙක්ට් කරලා back space එකෙන් delete කරලා දාන්න. ඊට පස්සේ control v වලින් ඔයාර කලින් කොපි කරගත් ඔක්කොම paste කරගන්න පුළුවන්. control v නැත්නම් ඔයා right click කරලා paste දෙන්නත් පුළුවන්. හරි, ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ save theme කියන එක උඩ click කරන්න. ඊට පස්සේ ඔයා වගේ blog එක මෙන්න මේ විදිහට view කරන්න. view blog කියන එකෙන් tada මෙන්න ඔයාගේ අලුත් template එක activate වෙලා තියෙනවා. ඔයාට දැන්ම තේරෙනවා ඔයාගේ post එක එහෙම ගොඩක් ලස්සනට display වෙලා තියෙනවා. ගොඩක් හොඳ looking blog template එකක් තමයි මේ fastest කියන template එක. හරි, අපේ template එක දැන් හරි. දැන් අපිට තියෙන මෙතන ඔයාලට පේනවා මේ logo එක අපේ logo එක පාවිච්චි කරන ඕනේ. ඒ වගේ මේ ad banners මේ තියෙනව ඕනේ අපිට අවශ්‍ය වෙන විදිහට. අපේ ads තියෙනවා ඒව අපි දාන්න ඕනේ. ඊළඟට මේ menu links එහෙම අපිට අවශ්‍ය විදිහට හදා ගන්න ඕනේ. අපි එහෙනම් අන්න ඒ දේවල් ටික දැන් customize කරගමු. මුලින්ම ඔයාලට පේනවා header එකක් තියෙනවා. මුලින්ම top header එකක්. ඒකේ menu එකක් තියෙනවා සහ social media links ටිකක් තියෙනවා. අපි මුලින්ම ඒවා ටික අපිට අවශ්‍ය විදිහට හදාගමු. අපේ blog එකේ layout එක config කරගන්න අපි යන්න ඕනේ මෙන්න මේ වම් පැත්තේ තියෙන layout කියන option එකට. එතන ගියාම අපේ blog site එකේ layout එක සම්පූර්ණයෙන්ම අපිට customize කරගන්න පුළුවන්. මුලින්ම අපිට පුළුවන් අපේ favicon එකක් add කරන්න ඕන. ඒකට කරන්න තියෙන්නේ මේ edit කියන උඩ click කරලා අපේ image එක දෙන්න favicon එකට අදාලා. favicon එක කියලා කියන්නේ ඔයාලට පේනවා මෙතන b අකුරක් තියෙනවා. ඉන්න ඒක තමයි. ඒකට අපේ වෙබ්සයිට් එකේ අපේ WP සිංහල කියන ඔයාලා පේන අපේ ලෝගෝ එක ඇඩ් කරලා තියෙනවා. හරි, මම මේකට favicon එකක් හදාගත්තේ නැහැ. ඉතින් මම ඒක ඇඩ් කරන්න යන්නේ. ඊළඟට top navigation මෙතන බලා ගන්න පුළුවන්. top navigation කියන්නේ මේ උඩ තියෙන මෙන්න මේ navigation home about contact කියන එක. අපේ link list කියන එකට උඩට ගියොත් එහෙම අපිට පුළුවන් ඒක edit කරගන්න. contact සහ about us කියලා pages දෙකක් තියෙනවා. මම ඒ දෙකම delete කරනවා. delete කරලා home කියන එක විතරක් මේ අවස්ථාවේදී තියෙනවා. ඒක මම save කරාට පස්සේ මම මේක refresh කරොත් එහෙම ඔයාලට පේනවා අර about සහ contact කියන menus දෙක delete වුණා. ඊළඟට තමයි මේ social top links මේ Facebook, Twitter අන්න ඒක ඔයාලට පේනවා අපේ website එකේ නැත්නම් blog site එකේ තියෙන
ලේඅවුට්ගේ ඒ විදිහටම අපේ ලේඅවුට් එකෙත් මෙතන බලාගන්න පුළුවන්. ඉතින් ඔයාට හරිම ලේසියෙන් තියෙන තැන ගැන අයිඩියා එකක් එනවා. මුලින්ම ටොප් නැවිගේෂන් එක, ඊට පස්සේ දකුණු පැත්තේ සෝෂල් අයිකන්ස්. ඒකින්ද ඔයාට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මේ මොනවද කියලා හිතාගන්න, පහසුවෙන් හඳුනා ගන්න. හරි, අපිට තියෙන පැන්සල් උඩ ක්ලික් කරලා සෝෂල් අයිකන් සෙටින්ස් ඕපන් කරගන්න. එතකොට ඔයාලට වෙන පින්ටරස් තියෙනවා, පින්ටරස් අපි අයින් කළා දාමු. ඊට පස්සේ ඉන්ස්ටාග්‍රෑම් තියෙනවා. ඔයාලට තියෙන්නේ මෙතන ඔයාගේ ඉන්ස්ටාග්‍රෑම් account එකේ URL එක paste කරන්න. මම දැන්ට hashtag එක තියෙනවා, මම එන්ටර් කරන්න යන්නේ නැති නිසා. ට්විටර්ත් එහෙමයි, ඔයාලට තියෙනවා වගේ ඒකේ URL එක එන්ටර් කරන්න. Facebook එකේ තියෙනවාට Facebook එකේ URL එක එන්ටර් කරන්න. මම එකක් හරි එන්ටර් කරන්න ඕනේ නැති නම් Facebook එක දාන්න, මමගේ page එකේ URL එක ඔන්න එතන දාමු. ඊට පස්සේ save button එක click කරලා ආයෙ save දෙන්න. ඊට පස්සේ මම refresh කරනවා. ඔයාලට පේන අපේ Pinterest එක අයින් වෙලා අනිත් ඒවා තියෙනවා. මම Facebook කියන කොට click කරොත් එහෙම අපේ WP සිංහල page එකට යනවා. ඉතින් ඔයා අපේ WP සිංහල Facebook page එක like කළා නැත්නම් අනිවාර්යෙන් කියලා like කරන්න. ඔයාලා තියෙන ප්‍රශ්න හැමදේකම ඒක අපිට කතා කරන්න පුළුවන්. ඒ වගේම අපේ wpsinhala.com website එකේ forum එකක් තියෙනවා. ඔයාලට තියෙන ප්‍රශ්න ඔයාලා forum එකට ඇවිල්ලා ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් මේවා පාවිච්චි කරන්න. හරි, අපේ බ්ලොග් එකට අපි යමු ආය. අපේ සෝෂල් ලින්ක්ස් ටික හරි ඊළඟට අපේ ලෝගෝ එකයි මේ බැනර් එකයි හදාගමු. මුලින්ම ලෝගෝ එකට අපි යමු. ඔයාලට තියෙන pencil icon එක උඩ click කරන්න. දැන් ඔයාලට ඩයිඩියක් එනවා ඉතින් මොනවා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. අපේ බ්ලොග් title එක මෙතන තියෙනවා. ඔයාලට නම් description එකකුත් දෙන්න පුළුවන් ඔයාගේ බ්ලොග් site එක ගැන. හරි, ලෝගෝ එක වෙනස් කරන්න තියෙන ලෝගෝ එක මුලින්ම remove කරලා ඉන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ අලුත් ලෝගෝ එක select කරන්න, choose file දීලා ඔයාගේ ලෝගෝ එක දෙන්න. මම මේ ලෝගෝ එකත් ඔයාලට දීලා තියෙනවා අර resource folder එකේ wpsinhala.com website එකේ මේ blog post එකට. ඔයාලට යන්න පුළුවන් මම කලින් කිව්වා වගේ. හරි, මේක තමයි මම use කරේ. හරි, ඊට පස්සේ save දෙන්න. ඊට පස්සේ මම refresh කරොත් එහෙම අපේ blog site එක ඔයාලට වෙනවා, අලුත් ලෝගෝ එක add වෙලා තියෙනවා. හරි, ඊළඟට අපේ header එක තමයි දැන් මෙන්න මේ header add එක ඔයාලට වෙන header add කියලා තියෙනවා. මම pencil icon එකට click කරලා ඒක HTML කෝඩ් එකත් වෙන කෝඩ් එකකට ඇඩ් කරගන්නවා මෙන්න මේ විදිහට. ඔයාලට දැන් ඇඩ්වර්ටයිස්මන්ට් නැත්තම් ඔයාලට ඒක යූස් කරන්න නැතුව ඉන්න පුළුවන්. ඔයාලට මේ කෝඩ් එක ඕන නම් ඔයාලට මේ කෝඩ් එකත් රිසෝස් ෆෝල්ඩර් එකේ හම්බ වෙලා තියෙනවා. හරි, මම දැන් මේක රිෆ්‍රෙෂ් කරනවා. අපේ ඇඩ් එක අප්ඩේට් වෙලා තියෙනවා මෙන්න මේ විදිහට. හරි, හොඳට වැඩ යනවා. ඊළඟට අපේ මෙනු එක අපි එහෙනම් ක්‍රියේට් කරගමු. අපේ බ්ලොග් එකට ගියා. මොබයිල් ලෝගෝ එකක් ඔයාලට ඕනනම් දෙන්න පුළුවන්. මොබයිල් එකටත් අපි ඒ ලෝගෝ එකම දෙමු. remove image. ඒ ලෝගෝ එකම අපි දෙමු මොබයිල් version එකටත්. හරි, දැන් අපි යන අපේ menu එක select කරගන්න. මම pencil icon එක උඩ click කරනවා main menu යටතේ. ඊට පස්සේ පහළට આવොත් එහෙම දැනට තියෙන මෙන්න මේ menu links ඔක්කොම බලා ගන්න පුළුවන්. ඉතින් අපිට ඒව අවශ්‍ය වෙන්නේ නැහැ. මම ඔක්කොම මේ විදියට delete කරගෙන යනවා. හරි, හෝම් ලින්ක් එක මන් තියෙනවා, ඒක අපිට අවශ්‍ය වෙන හින්දා. ඊට පස්සේ අපි අලුත් ලින්ක්ස් ටික ඇඩ් කරගමු. ඒක ඇඩ් කරන්න කලින් මම ආයේ අපේ ඩෑෂ්බෝඩ් එකට එනවා බ්ලොග්. ඇවිල්ලා මම එනවා post වලට නෙමෙයි, මම අපේ බ්ලොග් එක post එකක් මේ විදිහට view කරගන්නේ නේ. Google එකේක මම මුලින්ම view කරගන්නවා. view කරගත්තාම ඔයාලට පේනවා අපේ breadcrumbs තියෙනවා. home again අපේ හෝම් page එකේ Google label එක යටතේ තියෙන මෙන්න මේ post එක. මේ තමයි අපේ මේකේ එන එකේ navigation එක, breadcrumbs කියන්නේ එක. එතකොට මේ Google කියලා අපි දුන්න label එකක්, ඒ label එක යටතේ තමයි මේ post එක තියෙන්නේ. එතකොට අපිට ඕනේ මෙන්න මේක URL එක. ඔයාලට පේන අපේ blogspot.com/search/google. ඒ කියන්නේ අපේ label එක. හරි, ඉතින් අපි මෙන්න මේ විදිහට තමයි අපේ website එකේ post list කරන්නේ. ඔයාලට තියෙන්නේ මෙන්න මේක මේ විදිහට කොපි කරලා අපේ menu සදන page එකට ඇවිල්ලා new site URL කියන එකට ඒ කොපි කරගත්ත URL එක paste කරන්න. ඊළඟට new site කියන එකට ඒ Google label එකනේ, ඒ කියන්නේ Google label එකට set කරමු හැම post එකක්ම. මේ link එක උඩ click කරුවාම එයාට view කරගන්න පුළුවන්. ඊට පස්සේ add link කියන එක දීලා save දෙන්න. දැන් මම ඔයාලට මේක refresh කරොත් එහෙම ඔයාලට පේනවා home සහ Google කියලා links දෙකක් තියෙනවා. home එක click කරොත් අපේ home page එකට එනවා. google එක click කරොත් google එකේ යටතේ තියෙන හැම post එකම බලා ගන්න පුළුවන්. මට ඕනේ home කියන එක තමයි වම් පැත්තේ කෙරවලෙම තියෙන්න. අපි ඒකත් හදාගමු. මම layout වලට ආවිල්ලා menu main menu එකේ pencil එක උඩ click කරනවා.
క్లిక్ కల వాటిపైన మీ ఈతల తీయను, ఈతల వలింగ్ అప్పుడు మేకి ఉన్న ముల్లట మరగన్న ఉన్న పహల్ట మరగన్న మేము హోమ్ కేనిక మూలిమ తీయను. అరే అప్పుడు గూగుల్ లేబల్ లెక్క అరే ఇలాంగ సామ్సంగ్ వాళ్ళేమో సామ్సంగ్ అయితే మన లేబల్ కూడా క్లిక్ కరా. సామ్సంగ్ కేని యూఆర్ఎల్గా మీ దగ్గర కొపీ కరగత్త న్యూ సైట్ యూఆర్ఎల్కి నీ దగ్గర కొపీ కరా. సామ్సంగ్ కేలా మమ్మ మీకే మెను నేమ్ మీకు దినమా ప్లస్ యాడ్ లింక్ కర్లా మే కాపీ దేవిని ఎడ తీయం కసి సేవ్. అరే మంగ ఏ వగేం అన్ని దగ్గర అత్కరణో ఈ సమయ యాపల్ సహా హువావే లింక్ లిస్ట్ న్యూ సైట్ని అప్పు దేము యాపల్ న్యూ సైట్ యూఆర్ఎల్కి దీలా మెతన యాపల్ సామ్సంగ్ కేనికి వాంగ డిలీట్ కర్లా ఎంతంటే యాపల్కి ఎలా దేనో వా మెతన వా లేబల్కి తెద్ది సింపుల్ ఏది ఉన్నొత్తేమో వా అనివార్యం మెతన సింపుల్ మై దిన్నోని సింపుల్ క్యాపిటల్ పట్ల ఉండదు ఏది దిగడమా యూస్ కరన్న అమ్మతెక్కరన్న యాడ్ లింక్ తున్నా అప్పు మీకు హల్టగాము ఇటు వస్తే అప్పటిలోనే హువావే సారీ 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 ఇంకేనో మెతన హువావే యాడ్ లింక్ అవి హువావే అమ్మ పహల్లెహాట అరే ఏమన్నా మీకు సేవ్ దినో ఇటు వస్తే అప్పుడు బ్లాగ్ వ్యూ కరొత్తేమో వాళ్ళ పైన అప్పుడు మెను యొక్క మేదే డిస్ప్లే అయినా అప్పు సామ్సంగ్ క్లిక్ కూడా సామ్సంగ్ ఇక్కడ అదాలి పోస్ట్ లిస్ట్ యొక్క బలాగాన్ని పులువాం హరిమ సర్రాయ్ హరిమ లేసి హరిమ క్లియర్ ఏనా చూసాట హొందరమ తీరమా ఒక అద్దె వెన్నికి ఎలా హరి అప్పుడు బ్లాగ్ సైట్కి గుడాక్ దేవాలి మేము ఒకటి హరి దెమ్మ వాళ్ళ పైన మేము సోషల్ ప్లగిన్ కొంచెం అడగడానికి ఎలా వాటి తీయని హరిమ లేసి పియానోనే సోషల్ ప్లగిన్స్ వల్ల సోషల్ ప్లగిన్స్ వల్ల గీళ్ళ ఇహా మాట బలాగనుకున్నాం మిగతా తీయన ఫేస్బుక్ ట్విట్టర్ పింట్రెస్ట్ సహా ఇన్స్టాగ్రామ్ గీనా సోషల్ మీడియాస్ ఇక పింట్రెస్ట్ అప్పుడు ఉన్నాయి పింట్రెస్ట్ పైన వినయ డిలీట్ కరేవారు దీలా ఇంకా వాడు ఉన్నా ఇంకా ఆరగానే క్యాన్సిల్ తిని క్యాన్సిల్ దీలా సోషల్ ప్లగిన్స్ కింద ఇక్కడ అవుతాయి ఏమో వాటప్పుడు వాటి అవసరం అయితే డిలీట్ కరగండి అప్పుడు కలింకర్ అవ్వగేమో ఎడిట్ గీళ్ళ వాట అదాల లింక్ ఇక మిగతా ఉంటుంది ఏంటో దీలా సేవ్ కరండి ఇది ఒకట ఏక వాగి లింక్స్ వల్ల అప్డేట్ వినం ఇలాగే పొప్యులర్ పోస్ట్కి ఇలా మిథన విజెట్ తీయను మిథన మీకేంటి వెడిపురమ రీడ్ కరు పోస్ట్ అమ్మాయి ఇక్కడ అడ్డండి మనం వాళ్ళు తగ్గ ఇకపోయినా తేమో పొప్యులర్ పోస్ట్ కింది పెన్సిల్ లాగని కూడా క్లిక్ వెళ్ళా వాటి పొలంగా ఈ పొప్యులర్ పోస్ట్ కింది విన హెమతి కింద మీ మీకు విన టైటిల్ కక్కడైన పులువాం ఇవ్వగే మాట పులువాం అవసాన దవస్ హతే వెడిపురమకి ఒక పోస్ట్ నేత అవసాన దవస్ తీహే మేము దిహేట వాటి మీకు సోట్ బైకర్ అని పులువాం ఇలాంటి వాటి ఇమేజ్గా ఉన్న హైట్ కరెంట్ ఇప్పుడు మేము అగే దేవాలి తీయను హరి ఇలాంటి సబ్స్క్రైబర్స్కి ఇలా అలాగే యూట్యూబ్ ఛానల్ ఒకటి తీయను వాటి ఇక దీన్ని పుల్వాంగ్ యూట్యూబ్ ఛానల్ ఎట్టినంత వాటి తీని పెన్సిల్ ఐకన్ క్లిక్ కరలా మీరు రిమూవ్ కింద కూడా క్లిక్ కరండి అయితే ఒకట మమ్మీ ఇక్కడ రిఫ్రెష్ కరుతాను ఏ క్యాలేను హరి హరి సింపుల్ ఇలాంటి పహాలమత్త మెనూ కత్తీను వాటి ఉన్న ఏ మెనూ కత్ అవి కలింక రావగేమో అదా కన్న పుల్వాం అరే మేము తిడతాము అప్పుడు లేచి ఇమ్మ బ్లాగ్ ప్లాట్ఫామ్ అరా బ్లాగ్స్ అయితే హదాగా అనుకున్నాం వాడి పైన కొత్త హొంద లుక్ ఎగ తినందుకు ఇలా అరే ఇది వాళ్ళ కెమ తినే బ్లాగ్ ప్లాట్ఫామ్ మీద సహా వాడు ఇస్తారా మీకైనా వీడియో అరంగా ఉన్నా అనివార్యం పహలింగ్ కమెంట్ కరన్న మీ బ్లాగ్ వాళ్ళ దాడ తాగుతీయను దేవాలైన వీడియోస్ అరిగినాయన్న ఇది మీ వీడియోకి బల్బు హెమౌట్ అమ్మ థ్యాంక్ యూ ఇవాగ ఇమ్మ డబ్ల్యూపీ సింగల్ యూట్యూబ్ ఛానల్కి సబ్స్క్రైబ్ కలిగితే అనివార్యం సబ్స్క్రైబ్ కరాను అప్పుడు మిన్న మీ వాగి వెబ్సైట్ వాళ్ళ అదాల వీడియోస్ అరిగిన వాట వెదగత్తాను ఇది ఏనా అప్పు మే వీడియోకి సముగన్నో దిగడ మెగరండి డబ్ల్యూపీ సింగల్ యూట్యూబ్ ఛానల్ అయితే ఎక్కువ మీకు లైక్ కరైనంత అప్పు వీడియోకి దెమ్మ లైక్ కరండి పహాలు తీయన లైక్ బటన్ కానీ ఇవాగ మాకు యాలుతో షేర్ కరైనంత మొత్తం రండి బా అప్పుడు ఏనా గిల్లేనా హెమౌట్ అమ్మ చదివేవా.